Hi guys, bad page අනට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ Instagram එකේ කොහොමද verified user කෙනෙක් වෙන්නේ කියලා තමයි. ඒකට අවශ්‍ය requirements අන්න ඒ වගේ දේවල් තමයි අද අපේ වීඩියෝ එක කතා කරන්න යන්නේ. අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වේවි. ඒ නිසා skip කරන්න නැතුව අන්තිම වෙනකම් බලන්න. යාළුවන්ට වටි කියලා හිතනවා නම් අනිවාර්යයෙන් share කරන්න. මගේ channel එක තාම ඔයගොල්ලෝ subscribe කරන්න නැත්නම් subscribe කරලා ඒ ලාන්ත notification bell එක නැත්නම් බලන්න. මාව Instagram එකේ follow කරන්න. මගේ Facebook page එක like කරන්න. හරි යන් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම අපි බලමු Instagram එකෙන් කාටද verified badge ලබා දෙන්නේ කියලා. ඉස්සෙල්ලාම ලබා දෙන්නේ celebrities, actor, actress, sportsmen අන්න ඒ වගේ කට්ටියට. ඊළඟට ලබා දෙන්නේ public figures, TikToker, YouTuber අන්න ඒ වගේ කට්ටියට. ඊළඟට ලබා දෙන්නේ brands, Redmi, OnePlus, Samsung අන්න ඔය වගේ කට්ටියට තමයි Instagram එකේ මේ වනකොට verification badge එක ලබා දීගෙන ඉන්නේ. හරි. ඔයාට celebrity කෙනෙක් නැත්තම් ඔයාට කොහොමද අපිට brand කෙනෙක් නම් වෙන්න බෑ. අපිට brand එකක් තියෙන්න ඕනේ. අපිට එකම මාර්ගයක් තමයි තියෙන්නේ verified badge එක අරගන්න. ඒක තමයි public figure. Public figure නම් අපි ඇවිල්ලා ඉස්සෙල්ලා මම YouTube කෙනෙක් නේ. දැන් PEDIA කියලා තමයි මගේ channel එක. මේක ගිහිල්ලා අපි Google එකේ ගැහුවා නම් මගේ profile එක, මගේ YouTube channel එක, මගේ videos එනවනම් අපිට ඒකට ඒකෙන් අපි පාස් වෙනවා. තවත් requirements තියෙනවා. ඒක පස්සේ බලමු. ඒ පළවෙනි requirement එක අපි පාස් වෙනවා. ඔයගොල්ලෝ මේ තුනෙන්ම මොකුත්ම නැත්තම් අපිට verification badge එකට apply කරන්න බෑ. මේ තුනෙන් එකක්වත් තියෙන්න ඕනේ. දැන් බලමු. දැන් public figure තෝරගන්න නම් ඒකෙන් අපිට මොනවද eligibility තියෙන්න ඕනේ කියලා. ඉස්සෙල්ලාම active followers තියෙන්න ඕනේ. අපි දාන post අපේම එන්න ඕනේ. අනුන්ගෙන් screenshot අරගෙන ඇවිල්ලා නැත්නම් කවුරු දාන ෆොටෝ එකක් වීඩියෝ එකක් කොපි කට් කරගෙන ඒවා අපේ අප්ලෝඩ් කරගෙන තියෙන ඒවා හොඳ නැහැ. අපේම post දාන්න ඕනේ. අපිම create කරලා තියෙන්න ඕනේ. අන්න ඒ වගේ requirements තියෙන්න ඕනේ. active followers. ඒ කියන්නේ 100k followers තියෙනවා කියමුකෝ මට. මම post එකක් දානවා. හැබැයි මට එන්නේ like 100යි 200යි 300යි ඒ වගේ නෙමෙයි. ගොඩක් likes එන්න ඕනේ. at least 5000ක් 6000ක් විතර likes එන්න ඕනේ අපිට මේකට eligible වෙන්න. ඊට පස්සේ අපි මේ use කරන profile එක අපේම වෙන්න ඕනේ. කාගේත් fake ID එකක් නොවෙන්න ඕනේ. මේකෙන්ම තමයි අපි 100%ම Instagram එක use කරන්න වෙන්නේ. හරි දැන් බලමු කොහොමද apply කරන්න කියලා. ඉස්සෙල්ලාම Instagram එකට ගිහිල්ලා ඔයාගේ profile එකට යන්න. ඊට පස්සේ එතන ඉරි තුනක් තියෙයි. ඒක ඔබලා account එකට ගිහිල්ලා request or verification කියලා tab එකක් තියෙයි. ඒක ඔබන්න. ඒකට ඇවිල්ලා already ඔයාගේ username එක generate වෙලා තියෙයි. ඊට පස්සේ ඔයාගේ full name එක හරියට ගන්න known as. ඒකට පස්සේ තියෙන එක තමයි වැදගත්ම දේ known as. දැන් ඇවිල්ලා අපි ඇවිල්ලා YouTube එකට ගියාට පස්සේ ඔයාව කොහොමද YouTube එකේ හඳුන්වන්නේ? Google එකේ හඳුන්වන්නේ. මගේ නම අහමද් ඉස්තිකාර කියලා ගැහුවට YouTube එකේ මාව පෙන්වන්නේ නැහැ. Google එකෙත් පෙන්වන්නේ නැහැ. හැබැයි PEDIA කියලා ගැහුවනම් අනිවාර්යෙන් මගේ channel එක පෙන්වනවා. අන්න ඒ වගේ ඔයාව කොහොමද හඳුනා ගන්න පුළුවන්? අන්න ඒ නම ඔයා අනිවාර්යෙන් දාන්න. ඊට පස්සේ තියෙනවා category කියලා. ඒ category එක ඔයා ඇවිල්ලා මොන බේස් කරගෙනද ඔයාගේ account එක තියෙන්නේ? media ද entertainment ද? අන්න ඒක ඔයා අනිවාර්යෙන්ම choose කරන්න ඕනේ. ඊට පස්සේ තමයි වැදගත්ම දේ තියෙන්නේ. ඔයාගේ NIC card එකේ නැත්නම් passport එකේ photo එකක් ඔයා ඇවිල්ලා ඒකට attach කරලා submit කරන්න ඕනේ. මට request එක අරගත්තා කියලා එනවා. ඊට පස්සේ ඒගොල්ලන් ඇවිල්ලා අපේ account එක review කරනවා. දැන් කියමුකෝ මගේ followers නැත්නම් likes graph එක උඩටම යනවා කියලා. ඊට පස්සේ ඒ තවත් requirements තියෙනවා. ඒක ඒගොල්ලන්ම බලලා verified badge එක ඒගොල්ලන් email මගින් අපිට ලබා දෙනවා. ඊට පස්සේ අපේ account එකට ඒක automatically update වෙනවා. දැන් බලලා කියමුකෝ මගේ graph එක අඩු වෙනවා වැඩි වෙනවා. අඩු වෙනවා වැඩි වෙනවා කියලා. අන්න අනිවාර්යෙන්ම මට දෙන්න ඒගොල්ලන් ඊමේල් එකකින් යනවා you are not eligible for verification badge කියලා. අපිට අනිවාර්යෙන්ම verified user කෙනෙක් වෙන්න නම් මෙන්න මේ වගේ eligible තියෙන්න ඕනේ. account ඔක්කොම අපේම වෙන්න ඕනේ. ඒ වගේ දේවල් තිබ්බොත් විතරයි අපිට verified user කෙනෙක් Instagram එකේ ඉන්න පුළුවන් වෙන්නේ. හරි අද වීඩියෝ එක එච්චරයි. ඔයගලන්ට වටී කියලා හිතනවා අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න.
ඊළඟ notification bell එක නේ තබන්නේ. එතකොට තමයි මම දාන වීඩියෝ වල notification ඔයගොල්ලෝ කාන්ටර ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මාව Instagram follow කරන්න, මගේ Facebook page එක like කරන්න. අපි දැන් TikTok එකේ ඉන්නවා. අනිවාර්යෙන් TikTok එකට ගිහිල්ලා අපි follow කරන්න. username එක PEDIA number 2 කියන එක තමයි. thank you බැලුවට.